ඉතිහාසයෙන් කතාවක්. අපේ රටේ අනාදිමත් කාලයක ඉඳන් ජීවත් වෙලා මෑත කාලීනව නෂ්ට වෙලා නැති වෙලා ගිය මනුෂ්‍ය කොට්ටාසයක් පිළිබඳවයි මේ ඉතිහාසගත කරුණු ඇතුණු කතා කරන්නේ. නිට්ටයෝ මීට සත වර්ෂයකට පමණ පෙර ආතුව නැත්නම් අවුරුදු 100කට පමණ පෙර ආතුව මේ රටේ ජීවත් වෙලා තියෙනවා. අවාසනාවන්ත විදියට සමූල ඝාතනය වෙලා නැත්තටම නැති වෙලා තිය මනුෂ්‍ය කොට්ටාසයක් පිළිබඳවයි නිට්ටයෝ කියලා මේ අපි හඳුන්වන්නේ. අපි මේ රටේ ජනාවාස ඉදිකිරීම පිළිබඳව කතා කරද්දී විජයකින් ආරම්භ වුණා කියලා තමයි මහා වංශය කියන්නේ. හැබැයි විජයකින් ආරම්භ වෙච්ච ජන වර්ගයක් පිළිබඳව ඉතිහාසයක් පිළිබඳව අපිට ඇත්ත වශයෙන්ම හඳුනා ගන්න නැහැ. ඊට පෙර ආතෝ මේ රටේ මහා ජන වර්ග හතරක් එළයෝ හැටියට ජීවත් වෙලා තියෙනවා. ඒ වගේම වනගතව තඩේමින් ජීවත් වෙච්ච ආදිවාසී ජන කොටසක් තවත් ජීවත් වෙනවා. එදත් හිටියා, අදත් ඒගොල්ලෝ ඉන්නවා. ඒ වගේම තමයි ඉතිහාසගත කාරණාණු අපිට ජනප්‍රවාද අනුව හඳුනා ගන්න පුළුවන්. ලිඛිත සාක්ෂි අනුවත් හඳුනා ගන්න පුළුවන්. තවත් ජන වර්ගයක් හිටියා ඉඳලා තියෙනවා. ඒගොල්ලත් වැද්ද වගේම වනගතව ඉඳගෙන ජීවත් වෙලා තියෙනවා. හැබැයි අවාසනාවකට මීට අවුරුදු 100කට වගේ පෙර ආතුව ඒගොල්ලෝ මේ පිටින් සම්පූර්ණයෙන්ම නැත්තටම නැති වෙලා තියෙනවා. නිට්ටයවටම සනීප වෙලා තියෙනවා. අපි කියනවා වචනයක් නිට්ටාවටම සනීප කළා කියලා. නිට්ටාවටම සනීප කළා කියන්නේ නැත්තටම නැති කළා කියන එක. මේකේ අර්ථය තමයි නිට්ටයව නැත්තටම නැති කළා කියන එක. අපි ඉස්සරහට බලමු ඒක උනේ කොහොමද කියලා. වැද්දොත් එක්ක ගැටුමක් ඇති වුණා. වැඩි ජනතාව මේගොල්ල මුළුමනින්ම ගල් ගුහාවකට දාලා කිනි තියලා නැත්තටම නැති කළා. දැන් කවුද මේ නිට්ටයව කියන්නේ? හියුන් නෙවිල් කියන ඉංග්‍රීසි ජාතිකයා. මේ රටේ ඉඳවිච්ච සම්පත් ගොඩාක් ඉන්දියාව ඇමරිකාව එංගලන්තයට අරගෙන ගිය පුද්ගලෙක්. යුනිවර්ල් කලෙක්ෂන් කියලා තියෙනවා විශ්වවිද්‍යාලය ගොඩ ගහලා තියෙනවා. මේ රටේ ඉඳවිච්ච පුස්තක පොත් සම්පත් ගොඩාක් ගෙනගිහලා එයාගේ කලෙක්ෂන් එකක් හැටියට තියෙනවා. එimhe තියෙන්නේ මේ රට පිළිබඳව තිබිච්ච දත්ත ගබඩාවක් හැටියට. හියුන් නෙවිල් එක්තරා වෙලාවකට ප්‍රොපගේන්ඩ් සංග්‍රහවට ලිපියක් ලියනවා. ඒ ලිපිය තුල කියවෙන්නේ මේ රටේ හිටපු අඩි 3ක් 4ක් විතර උස ජන කොට්ටාසයක් පිළිබඳව. ඔවුන් ඔය හැඳින්වුවේ ජනවහර යටට ඔවුන් හඳුන්වපු නිට්ටයෝ කියන නමින්. 1886 මේ ලිපිය ලියන්නේ. එතකොට ඊට පෙර ආතෝ මේ රටේ 1886 වෙනකොටත් ඉන්නවා. ඊට පෙර ආතෝ මේ රටේ ජීවත් වෙච්ච කණ්ඩායම්. නිට්ටයන්ගේ වාසස්ථාන පිළිබඳව යුනිවිල් කියන්නේ අම්පාර ප්‍රදේශයේ පානම්පත්තුව වගේ ප්‍රදේශ, මඩකලපුව වගේ ප්‍රදේශ, ඒ වගේම පානම්පත්තුව, ඒ වගේම තමන් කඩුව කියන්නේ පොළොන්නරුව වගේ ප්‍රදේශවල ජීවත් වුණා කියලා. වැලිමඩ වගේ ප්‍රදේශවල ජීවත් වෙලා තියෙනවා. දැන් මේගොල්ලෝ ජීවත් වුණේ වනගතව සංගවිලා මනුෂ්‍ය වාසයෙන් පොඩ්ඩක් ඈත් වෙලා. ශරීර ප්‍රමාණය ගත්තාම අඩි 3ක් 4ක් විතර දුඹුරු පාට ලෝම වලින් ශරීරය වැහිලා තිබුණා. සම්පූර්ණයෙන්ම මනුෂ්‍ය ශරීරයකට සාපේක්ෂයි. ඇඟිලි වල නියපොතු ඊටම දිගුයි, රෞද්‍රයි, ආක්‍රමණශීලී චරිතයි. මුන් දඩයම් කරගත්තේ සතෙක් ඝාතනය කරගත්තේ මේ නියපොතු වලින් පහර දීලා. ඒ නිසා මේ නිය ඔවුන්ට ආවේනික විදියට දිගු වක්‍ර වෙලා තිබුණයි කියලා යුනෙවිල් කියනවා. දැන් යුනෙවිල් විතරක් නෙමෙයි මේ ලිඛිත සාධකයේ අමතරව ඉනිග්බිති තවත් බ්‍රිතාන්‍ය ජාතිකයන් කීප දෙනෙක්ම නිට්ටයව පිළිබඳව ලියලා තියෙනවා, සඳහන් කරලා තියෙනවා මේ රටේ එවැනි ජන වර්ගයක් ඉන්නවා, තාමත් ඉන්නවා කියලා. නිට්ටයවන්ගේ තිබිච්ච විශේෂ ලක්ෂණය තමයි ඔවුන් මිටි අඩි 4ක් විතර පිරිමියෙක් උසයි, අඩි 3ක් විතර නැත්නම් 3.5ක් විතර කාන්තාවක් උසයි. ඔවුන් හිටියේ වෙන වෙනම ජන කණ්ඩායම් තැන් වල එකතු වෙලා. ඒ අතර වැද්දොත් හිටියා. ආදිවාසීනොත් මේ වනගතව ඔවුන්ගේ යම් දියුණු සංස්කෘතියකට අනුගත වෙලා ඔවුනුත් ඒ වනගත ජීවිතයට හුරු වෙලා හිටියේ. වැද්දෝ දඩයම් කරා, ආයුධ වලින් දඩයම් කරා, දුන්නෙන් කීතලෙන් දඩයම් කරා. මේ දඩයම් කරපු සතුන්ගේ මාස් වැද්දෝ වේලෙන් දානවා. වේලෙන් දාපුවාම නිට්ටයව කියලා හොරෙන් පැහැරගෙන යනවා. දැන් වැද්දෝ කවදාවත් හොරකම් කරේ නැහැ. ඒ වගේම වෙනත් වැරදි වැඩ ගොඩක්
වැඩි ජනතාවක් කරේ නැහැ. හැබැයි නිට්ටයෝ බොහොම බරපතල විදිහට වැද්දොත් එක්ක ගැටුණා. ගැටුනේ වුණ අතර යම් යම් වැරදි සාගත ක්‍රියාකාරකම් ගණනාවක් සිදු වෙච්ච හින්දා. බොහෝ වෙලාවට නිට්ටයෝ සමූහයකට වැද්දෙක් එකතු වුණොත් අහුනොත් ඝාතනය කරනවා, මුස්තික අනුභව සදා ගන්නවා. බැරි වෙලාවත් කාන්තාවක් එක්කෙනෙක් දෙන්නෙක් තනියම අපි හිතුවත් ඇලකට ගියා, ගඟකට ගියා, ජල පහරකට ගියොත් එහෙම නැට්ටයවන්ට අහුනොත් නිට්ටයව අනිවාර්යයෙන්ම පැහැරගෙන යනවා. පැහැරගෙන ගිහලා ඒගොල්ලෝ ලිංගික ප්‍රයෝජන ලක් කරනවා. ඒ කියන්නේ ඒ සමාන ජන වර්ගයක් කියන එක දැක්කම පැහැදිලි කරනවා. ඊට පස්සේ ඝාතනය කරලා මේ මස් අනුභව කරනවා. පොඩි ළමෙක් වුණොත් අනිවාර්යයෙන්ම ඝාතනය කරලා තියෙනවා. හැබැයි අනිත් පැත්තෙන් සමූහයක් ඇතුළත වැද්දොත් එක්ක හොඳ මිත්‍රශීලී සමාගමක් පවත්වලා තියෙනවා කියලා කියනවා. ඒ වගේම කපටිකමකුත් තියෙනවා, උපක්‍රමශීලීව පැහැරගෙන ගිහලා ඝාතනය කරනවා. දැන් මේ නිසා වැද්දොත් එක්ක යම් ගැටුමක් මේ නිට්ටයව නිරන්තරයෙන් පවත්වලා තියෙනවා. ඔවුන්ගේ සැබෑ ලක්ෂණය මේ නියපොතු වලින් දඩයන් කරනවා වගේම රුක්වාසී අනුවර්තනයට මහා බරපතල විදිහට අනුවර්තන වෙලා තියෙනවා. වේගෙන් දුවන කියලා ගහකට නගින්න පුළුවන්, ගහකට නගලා වානර ලක්ෂණ පෙන්නපු ඉන්න ගහේ මුදුනටම කියලා තවත් ගහකට පැනගෙන යන්න පුළුවන් ලක්ෂණයක් වුන් තුල තිබුණා. දැන් මේ ලක්ෂණය තියෙන පුද්ගලයා දිහා බලපුවාම ඔවුන්ගේ ඇටසැකිල්ල රුජුකාය විලාසයක් දක්වලා තියෙනවා. ඒ වගේම හිස් කබලේ ධාරිතාවය ඉහළ මට්ටමක තියෙනවා. වඳුරෙකුට වඩා වානරෙකුට වඩා ඉහළ මට්ටමක තියෙනවා. ඒ කියන්නේ අපි මේ ඔබත් මමත් ඉන්න සත්ව විශේෂය අපි කියන්නේ හෝමෝ සේපියන්ස් කියන උපවිශේෂය. මේ හෝමෝ සේපියන්ස් කියන විශේෂයට සමාන බොහෝ විට හෝමෝ සේපියන්ස් වෙනත් හෝමෝ ගණයට ඈත් වෙන ජන වර්ගයක් හැටියට තමයි මේ උන් හඳුන්වන්න වෙන්නේ විද්‍යාත්මකව දැක්කොත්. අපි දන්නවා මානව පරිණාමය දිහා බලද්දී මානව පරිණාමයේ සුවිශේෂී ගණ කිහිපයක් අපිට වසර දසලක්ෂ ගණනක අතීතේ ඉඳන් හඳුනා ගන්න පුළුවන්. අප්‍රිකාවේ මානවයා පරිණාමය ආරම්භ කරපු වෙලේ ඉඳන් ඔස්ට්‍රෝපිතිකස් කියන මානවයාගෙන් ඊළඟට පැරන්ත්‍රෝපස් කියන මානවයාගෙන් පසු කාලීනව ඉන්දියාවේ රාමාපිතිකස් කියලා කෙනෙක් හම්බ වෙනවා. ඊළඟට හෝමෝ කියන ගණය දක්වා පරිණාමය වෙලා තියෙනවා දිගු කාලීනව. උතර මේ කියන හෝමෝ ගණයට තමයි ඔබ අප ඉන්න මේ මිනිස්සයත් ඒ වගේම මේ කියන වැඩි ජනතාවත් ඒ වගේම මේ කියන නිට්ටයවුනුත් අයිති වෙන්නේ. නිට්ටයව අයිති වෙන්නේ කුමන විශේෂයද කියන පිළිබඳව මම හිතන්නේ තාමත් අපිට හඳුනගන්න නැහැ. ඒක DNA ජානමය විශ්ලේෂණයකින් හඳුනාගත්ත දෙයක්. ඒ නිසා වර්තමානයේ එවැනි සාධකයක් තියෙනවා නම් අපිට හඳුනගන්න වෙන්නේ නිට්ටයවෙක්ගේ අටසැකිල්ල හඳුනගන්න පුළුවන් වුණොත් විතරයි. හැබැයි අපි දන්නවා අනාදිමත් කාලයක ඉඳන් මේ රටේ ජනාවාස තිබුණා කියන එක. ඉතිහාසගත සාක්ෂි අපිට මහා වංශයෙන් පෙන්වන්නේ මහා වංශයේ ලියවෙන්නේ විජය රජුගෙන් පැවැත්වෙනවා කියලා. හැබැයි ඊට එහා අලිකිත ඉතිහාසයක් මේ රටේ තියෙනවා. ඒක ඉතාම පැහැදිලි. ඒ ඉතා පැහැදිලි අලිකිත ඉතිහාසය තුළ හෙළ බිමේ හෙළයෝ වර්ග 4ක් හිටියා. ඒ සිව් හෙළය තමයි අනාගතයේ සිව් හෙළය, සීහෙළය, සිංහලය බවට පත් වෙන්නේ. එතකොට මේ සීහෙළයෝ මේ රටේ යක්ෂ, නාග, දේව, රාක්ෂස කියන කුල 4ක් හැටියට, වර්ග 4ක් හැටියට, ගෝත්‍ර 4ක් හැටියට මිශ්‍රලා ජීවත් වුණා. මේ ජීවත් වෙච්ච ජන කොටස් අතර සංගවිලා ගිය තවත් කොටසක් තමයි ආදිවාසීන් හැටියට අපි හඳුන්වන්නේ. ඒත් එක්කම මෙතන ඉඳලා තියෙනවා මේ අපි කතා කරන නිට්ටයවා කියන අනිකුත් ජන වර්ගයක්. ඒ පිළිබඳව සාධක අපි මහා වංශය තුළ ලියවිලා නැහැ. රූප වංශය, දීප වංශය වගේ තුළ ලියවිලා නැහැ. වැඩි ජනතාව පිළිබඳව යම් පන්ටමට ලියලා තිබුණත් මේ තුන ලියවිලා නැහැ. ඒකට හේතුව මම හිතන්නේ මහා වංශය සංක්ෂිප්ත වෙන්නේ රාජ පරම්පරාව, රාජාවලිය සහ රජවරු විසින් කරන ලද බෞද්ධ ආගමික ආර්ථික පුනර්ජීවන කටයුතු තමයි බොහෝ වෙලාවට මහා වංශයට හෝ දීප වංශය ඒ ආශ්‍රිත වෙච්ච ග්‍රන්ථවලට සීමා වෙලා තියෙනවා. වනගත වේදව සත්ත්ව කොට්ටාස පිළිබඳව, වනගත වේදව වෙද ජනතාව පිළිබඳව, නිට්ටයව පිළිබඳව ලියන්න ඒගොල්ල සූදානම් වෙලා නැහැ. හැබැයි අපි ඉතිහාසය පිළිබඳව විශේෂ සාකච්ඡා කළත් පුරාවිද්‍යාත්මක තත්ත්වයන් එක්ක අඳුරගෙන තියෙනවා. බලංගොඩ මානවයා පිළිබඳව, පාහියන් හිටපු ඒ කැටසැකිලි පිළිබඳව අවුරුදු 1,25,000කට ඈත අතීතයේ මේ රටේ ජන වර්ග ජීවත් වුණා කියන එක පිළිබඳව පැහැදිලි සාක්ෂි හඳුනගෙන තියෙනවා. එහෙමනම් විජයවිල්ල මේ අවුරුදු 2500 මේ අවුරුදු 1,25,000කට ඈත අතීතයේ මේ රටේ ජන වර්ග හිටියයි කියන එකට පුරාවිද්‍යාත්මක
කාබන් නිර්ණයන් තුලින් හඳුනාගත්තු සාධක පවතිද්දී නිට්ටයව කියන කණන්දමත් ඒ අතර හිටියයි කියන එක පැහැදිලි. දැන් මම මුලින් කිව්වා නියන්තරතාල ඔස්ට්‍රෝපිතිකස් කියන මානවයා අප්‍රිකාවෙන් බිහි වෙලා ඉනික් බෙරි පරිණාමය වෙනවා තිබු කාලීනව ලෝකයේ හැම පැත්තටම. ඔස්ට්‍රෝපිතිකස් කියන පස්සේ අපි ඔස්ට්‍රෝපිතිකස් ගත්තාම එයා පාද හතරෙන් මේ කියන්නේ පූර්ව පාද ඒ කියන්නේ අත් දෙකයි අපර පාද ඒ කියන්නේ කකුල් දෙකයි දෙකම හතරම බිම තියාගෙන ඇවිත් කෙනෙක් එක තමයි. ඒ නැත්තම් හතරෙන් යම් විදියකට භාවිතා කරා සංචලනයට කියන එක තමයි පැහැදිලි වෙන්නේ. එහෙම නැත්නම් අපර ගාත්‍රා වලට වඩා පූර්ව ගාත්‍රා දෙකත් පහත් වෙලා ගිහිල්ලා තියෙනවා. ඔවුන්ගේ ධාරිතාවේ හිස් කබල ධාරිතාවේ 950 ඝන සෙන්ටිමීටර්ස් වගේ කුඩාගයක් අරන් තියෙනවා. හැබැයි ඊට පස්සේ ඔස්ට්‍රෝපිතිකස් වගේ මානවයෙක්ෙද්දී එයාට ටිකක් ඊට වඩා නැමිලා රුජු වෙලා තිබිලා තියෙනවා. එයාගේ පූර්ව ගාත්‍රා තරමක් කෙටි, කපාල ධාරිතාව ඊට වඩා වැඩි. දැන් හැබැයි මේගොල්ලෝ රුජුකාය විලාසයක් දක්වන්නේ නැහැ. ඒ කියන්නේ ඔස්ට්‍රෝපිතිකස් කියන මානවයත් පැරන්ත්‍රොපස් කියන මානවයත් දෙන්නම රුජුකාය විලාසයක් දක්වන්නේ නැහැ. ඊට පස්සේ එනවා හෝමෝ කියන ගණය. මේ හෝමෝ කියන ගණයෙත් එක්තරා තැනක දින්නවා හෝමෝ හැබිලිස් කියලා විශේෂයක්. හෝමෝ හැබිලිස් කියන එක තමයි ගින්දර භාවිතා කරන්නේ. පීකින් මානවයා කියලා අපි කියනවා අපි චීනේ පීකින් ප්‍රදේශයෙන් හඳුනාගත්තු කාන්තාවක් ලුසි වගේ කාන්තාවක්ගේ ඇටසැකිලි වලින් හඳුනා ගන්නවා පීකින් මානවයා ඒගොල්ලොත් ගින්දර භාවිතා කළා කියලා. එතකොට හෝමෝ හැබිලිස් ගයක් හදලා ගේ ඇතුලේ පෞල් ජීවිතය ගත කරපු කණ්ඩායමක් හැටියට හඳුනා ගන්නවා. හැබැයි ඔවුනුත් රුජුකාය විලාසයක් දැක්වෙන්නේ නැහැ. තවත් ටිකක් එහාට ගියාම එනවා හෝමෝ ඉරෙක්ටස් කියන මානවයා. හෝමෝ ඉරෙක්ටස් තමයි කෙලින්ම රුජුකාය විලාසය දක්වලා තියෙන එකන අපර ගාත්‍රා රුජුව තබාගෙන අංශක පූර්ව ගාත්‍රා රුජුව තබාගෙන අපර ගාත්‍රා වලින් රුජුව සිටගෙන දෙපයින් ඇවිදීමේ හැකියාව තිබෙච්ච පළමු මානවයා තමයි හෝමෝ ඉරෙක්ටස්. එතකොට හෝමෝ ඉරෙක්ටස් කින් පස්සේ බිහි වෙච්ච සියලු දෙනාම රුජුකාය විලාසය දක්වලා තියෙනවා. අපි ගත්තොත් ඊට පස්සේ නම් නියන්ඩර්තාලෙන්ස් මානවයා හෝමෝ නියන්ඩර්තාලෙන්සිස් ඊට අවුරුදු 35000කට වගේ පෙර ආතු ඉඳලා තියෙනවා. ඊට පස්සේ තමයි හෝමෝ සේපියන්ස් කියන මේ නූතන මානවයා බිහි වෙන්නේ. එතකොට හෝමෝ ඉරෙක්ටස් කින් පස්සේ බිහි වෙච්ච සියලු දෙනාම රුජුකාය විලාසය දක්වනවා. එහෙමනම් නිට්ටයවත් රුජුකාය විලාසය දක්වලා තියෙනවා. එයත් දෙපයෙන් හිටගෙන දෙපයෙන් ඇවිද කෙනෙක්. එතකොට බොහෝ වෙලාවට හෝමෝ ගණයේ ඉස්සරහට ආපු සමාජිකයෙක්. දැන් වැදගත් වෙන්නේ මෙයා හෝමෝ සේපියන්ස් ඒ කියන්නේ නූතන මානවයාගේම කොටසක්. එහෙම නැත්නම් නියන්ඩර්තාලෙන් සිස්ටම් පස්සේ අප තවත් කණ්ඩායමක් කියන එක. කෙසේ වෙතත් මොන් ජීවත් වෙන්නේ කොහෙද? ලංකාවේ නැගෙනහිර පැත්තට තමයි වැඩිපුර බර වෙලා තියෙන්නේ. ඒ කියන්නේ ඔය ලාහුගල පානම්පත්තු වගේ ප්‍රදේශ වලට අම්පාරෙන් එහාට ගිහිල්ලා අපි තුත් මඩකලපු වගේ ප්‍රදේශ වල ජීවත් වෙලා තියෙනවා. ඒත් එක්කම ලෝකේ තවත් විශ්ලේෂණාත්මක තත්ත්වයකට ගිහිල්ලා තියෙනවා මානව පරිණාමයේ ඔය අන්දමන් දූපත් ප්‍රදේශයේ මත නැගෙනහිර ආසියා ප්‍රදේශයේ ඉන්දුනීසියන් දූපත් වල මේ හා සමාන ජනවර්ගයක් ජීවත් වෙලා තියෙනවා. මානව පරිණාමයේ එක්තරා කොටසක් ඒ පැත්තට ගමන් කරන නැගෙනහිර දිශාවේදී පරිණාමයේ යම් යම් ලක්ෂණ පෙන්නපු සමාන ජන කොටස් කීපයක් මෙතන ජීවත් වෙලා තියෙනවා. ඉන්දුනීසියන් දූපත් වල ජීවත් වෙලා තියෙනවා. ඒ කොටසට සමාන ලක්ෂණ මේ නිට්ටයව දරලා තියෙනවා කියන එක පැහැදිලි. එතකොට මේ ජන වර්ගත් නැගෙනහිර ආසියාවේ මේ පැත්තට බර වෙනකොට ලංකාවෙත් නැගෙනහිර පැත්තට තමයි බර වෙලා තියෙන්නේ. එහෙමනම් බොහෝ විට නාවික ගමනයක් හෝ එහෙම නැත්නම් සංචරණයක් තුළ ගමන් කරපු යම් ජන කොට්ටාසයක් මානව පරිණාමයේ යම් සම්දිස්ථානයකදී වෙන් වෙලා මේ ප්‍රදේශවලට ගිහිලා තියෙනවා කියලා පැහැදිලිව වෙනවා. දැන් අපේ රටේ තියෙන නිට්ටයව යම් කාල පරිච්ඡේදයක් බොහෝ දිගු කාලයක් මේ රටේ තමන්ගේ පැවැත්ම පවත්වාගෙන ඇවිල්ලා තියෙනවා. හැබැයි අපි දන්න විදිහට ඔය මේ බ්‍රිතාන්‍ය යටත් විද කාල පරිච්ඡේදය තමයි ලේඛන කලාව එකතු වෙන්නේ. ලේඛන කලාව තුළ තහවුරුවක් දක්වන ආකාරයට හිව්නෙවිල් 1786 ද කියනවා නිට්ටයව කියන ජනවර්ගයේ නිරත වශයෙන් මේ රටේ ඉන්නවා. ජනප්‍රවාද තුළ මිනිස්සු කතා කරපු දේවල් එකතු කරලා ලියලා තියෙනවා. ඒ ලකුණු අනුව හිව්නෙවිල් කියනවා අඩි 4කට වඩා උස නොවෙච්ච අඩි 3යි 4යි අතර උස ප්‍රමාණය යුක්ත තුඹුරු පැහැති ලෝම වලින් ශරීරයේ වැසිච්ච දිගු නියපොතු තියෙන ආක්‍රමණශීලී නිරන්තරයෙන් ගැටුම් ඇති කරගන්න ජන කොට්ටාසයකට
වනගතව මුන් හිටියා කියලා. ඉන්නවයි කියන්නේ. ඒ වගේම මානව සමාජයේ තියෙන අදහස් අනුව නැත්නම් නිට්ටයව පිළිබඳව තිබිච්ච ජන ප්‍රවාද අනුව කියනවා නිට්ටයව නිරන්තරයෙන් වැද්දොත් එක ගැටුම් ඇති කරගත්තා. ඒ වගේම වැද්දන්ගේ දරුවෝ පැහැරගෙන ගියා. කාන්තාව පැහැරගෙන ගියා. ඔවුන්ගේ මස් වේලිච්ච කරවල වගේ දේවල් පැහැරගෙන ගියා. ඒ වගේම දැක්ක ගමන් සුළු කණ්ඩායමක් නම් පහර දෙන්න ගියා. ඒ වගේ ආක්‍රමණශීලී තත්ත්වයක වුන් හිටියා කියන එක. ඒ වගේම වැඩි ජනතාවත් බොහෝ විට නිට්ටයවන්ට යම් බයක් දක්වලා තියෙනවා. මොකද උන් සංගවිලා පහර දුන්නා. පහර දීලා චිකු නියපත වලින් බෙල්ලට පැනලා බෙල්ල නැත්තම් ගෙල බොටුව විකල අපල මරන්න පුළුවන් හැකියාව පොඩ තිබිලා තියෙනවා. ඒ නිසා වැද්දොත් ගොඩක් බයෙන් තමයි මේගොල්ලොත් එක්ක ආශ්‍රය කරලා තියෙන්නේ. හැබැයි භාෂාවක් කතා කරලා කියලා කියනවා කියන එක අමාරුයි. උන්ට ආවේනික භාෂාවක් තිබුණාද කියලා කොහෙවත් සඳහන් වෙන්නේ නැහැ. කෙසේ වෙතත් වැඩි ජනතාවත් එක්ක මිත්‍රත්වෙනුත් කටයුතු කරලා තියෙනවා කියලා කියවෙනවා. වැද්දොත් එක්ක මිත්‍රවත් කටයුතු කරලා තියෙනවා. අවස්ථාව ආපු ගමන් පහර දීලා ඔවුන්ගේ දේපල හොල්ලකනක් තියෙනවා. මේ නිසා බැරිම තැන වැද්ද මොකද කරලා තියෙන්නේ? ඔය පාලම්පත්වේ ලේනුව කියන ප්‍රදේශයේ ගල් ගුහාවක මේගොල්ල නිට්ටයව සංගවිලා ඉන්නකොට නැත්නම් ඒ ගල් ගුහාවේ ඉන්නකොට වැද්දෝ සැලසුම් කරලා ඇවිල්ලා මුළු ගල් ගුහාවම රොඩු වියලි තනකොළ ගස් කොළන් වලින් දාලා වහලා ගල් ගුහාවට ගිනි තියලා තියෙනවා. ගිනි තියලා මුළු මොනින්ම නිට්ටයවුන් සමූල ඝාතනයක් කරලා තියෙනවා. දැන් ප්‍රශ්නයක් ඇතිවෙනවා මේ ගල් ගුහාව තුලින් විතරද සමූල ඝාතනය කරන්න පුළුවන්ද සියලු දෙනාම කියන එක. මොකද පාලම්පත්ති විතරද තමන් කඩුවෙත් හිටියා වැලිමඩ ප්‍රදේශෙත් හිටියා කියන එක. මං හිතන්නේ ඒ ප්‍රදේශවල හිටපු ජන කොට්ටාස එක්ක මේගොල්ලෝ ගැටුම් ඇති වෙනවා. යම් ප්‍රමාණයකට මුංග ක්ෂීණ වෙලා යනවා. හේතුව පවතින්න බැරි විදියට පැවැත්මක් නැති විදියට සමාජය තුලින් කොන් වෙලා ගිහිලා තියෙනවා කියන එක පෙනී යන ලක්ෂණයක්. කෙසේ වෙතත් මීට අවුරුද්දකට දෙක තුනකට කලින් අන්තර්ජාලයේ පුරා ව්‍යාජ මතයක් ප්‍රකාශ වුණා පින්නුම් කරා මෙන්න නිට්ටයවෙක් ආව නිට්ටයව රංචු පිටින් ආවා මේ විදිහට ඇවිල්ලා හේනේ පැලේ හිටපු මිනිස්සුන්ට පහර දෙන්න ගියා ගමට ඇවිල්ලා ගමේ දේවල් කොල්ල කන්න ගියා මේ වගේ එකපාරම කළා කියලා ඒක මුළුමනින්ම අන්තර්ජාලයේ සංවිධානාත්මක කරපු බොරුවක් කියන එක පැහැදිලි හේතුව මෙච්චර කාල නිහඬව ඉඳලා දවස් කීපයකට නිට්ටයව එළියට ඇවිල්ලා මෙන්න අපි ආවා කියලා පෙන්නලා යන්න විදියක් නැහැ. එහෙම ගියා නම් අදත් ඉන්න ඕන සාක්කියක් තියෙනවා. කුලියා පිටිය ප්‍රදේශයටත් ආවා කියලා කියනවා. ඒක කිසිසේත්ම බිය නොහැකි හේතුව ඔවුන් ඉන්නවනම් අදත් සිටිය යුත්තේ ඔය ලාහුගල අම්පාර වගේ ප්‍රදේශවල වනගතව සැඟවෙලා ඉන්න ඕන. හැබැයි එහෙම ඉන්නවනම් මානව සමාජයෙන් මුළුමනින්ම හැංගිලා ඉන්න බෑ යම් සාක්ෂියක් අපිට හමු වෙන්න ඕන. මම හිතන විදිහට වර්තමානයේ කිසිම සාක්ෂියක් පිළිගත හැකි සාක්ෂියක් හම්බෙලා නැහැ. එවැනි සත්වයක් එවැනි මානවයෙක් ඉන්නවා කියන එකට. හිටියත් බොහෝ විට එක්කෙනෙක් දෙන්නේ කීප දිනකට ලඝු වෙච්ච කණ්ඩායමක් තමයි ඉන්නුණා. දැන් නෂ්ට වෙමින් යන නිසා ඕන සමාජයෙන් ඈත් වෙමින් යන නිසා බොහෝ විට නෂ්ට වෙලාම සිටිය යුතුයි කියන එකයි අපිට දැනෙන්නේ. අනිත් පැත්තෙන් වැඩි ජනතාව මේ ජන කොට්ටාසය පිළිබඳව පැහැදීමකින් හිටින්නේ නැහැ. ඌරු වර්ගයේ මොරාන වර්ගයේ මේ වර්ග වලට විවිධ ඉඩම් කොටස් තමයි මේ වලකටව තිබුණා. ඕංගල ලකුණු කරගෙන තිබුණේ. ඒ ප්‍රදේශ වලට ඌරු වර්ග ඉඩම් ප්‍රවේශයට මොරාන වර්ගයේ කට්ටිය එන්නේ නැහැ. තලා වර්ගයේ කට්ටිය ඒ පැත්තට එන්නේ නැහැ. ඒගොල්ලන්ගේ වනගත ප්‍රදේශ ආරක්ෂා කරන ඒ වගේ මීයක් කඩාගෙන සතෙක් දඩයම් කරගෙන අලයක් කාරගෙන තමයි ජීවත් වෙන්නේ. හැබැයි මේ කියන නිට්ටයවන්ට ඒ ප්‍රදේශ පිළිබඳ සාක්ෂියක් නැහැ. ඔවුන්ට එහෙම අවස්ථාවක් නැහැ. ඔවුන් අර සියලු තැන් වලට පැනලා වැද්දන්ගේ සම්පත් කොල්ල කන්න පටන් ගත්තා. ඒක තමයි ඔවුන්ගේ ජීවනෝපාය වුනේ. ඒ නිසා කුමන ජන කොට්ටාසේ වුණත් කුමන ජන වැඩි වර්ගයේ වුණත් වැද්දන් තම තමන්ගේ වර්ගයට එකතු වෙලා ආහාර දීමක් සිද්ධ වුණොත් ඔවුන්ද සමූල ඝාතනය කිරීමට පෙළඹිලා ඉන්න ඇති කියන එක විශ්වාස කරනවා. කෙසේ වෙතත් මේ රටේ මේ කියන ජන වර්ගය මේ රටේ ජීවත් වෙලා තියෙනවා. ඔවුන් හෝමෝ කියන ගණයට අයිති විය යුතුයි. හෝමෝ ඉරෙක්ටස් කියන පස්සේ ජන වර්ගයක් විය යුතුයි. හේතුව රුජුකාය විලාසයක් දක්වපු නිසා. බොහෝ විට මේ නූතන මානවයා වැඩි ජනතාවගේ කාන්තාව පැහැරගෙන ගිහිල්ලා ඔවුන් එක්ක ලිංගික කාර්යයන් කරන්න කටයුතු කරලා තියෙනවා. ඒ කියන්නේ හෝමෝ සේපියන්ස් එක විශේෂයත් එක්ක බද්ධ වෙලා තියෙනවා. ඒ නිසා
අපිට පේන්නේ ඔවුන් බොහෝ විට හෝමෝ සේපියන්ස් කියන ගණයට විශේෂයට අයිති වෙන ජන වර්ගයක්ම තමයි කියන එක. මිටි ඥානමය ලක්ෂණයන් දක්වපු අඟුටු මිටි ආක්‍රමණශීලී මානව කොට්ටාසයක් ඇටියට මේ රටේ ඉඳලා තියෙනවා. අවාසනාවකට මේ අවුරුදු 75ක සියගවගේ කාල පරිච්ඡේදය තුළ ඔවුන් මුළුමනින්ම නැති වෙලා නිත්‍යවටම සනීප වෙලා තියෙනවා. අපි මේ කතා කළේ සත්‍ය වශයෙන්ම මේ රටේ ජීවත් වෙච්ච අද දවසේ නිත්‍යවටම සනීප වෙලා නැති වෙලාම ගියා කියලා විශ්වාස කරන හෝමෝ සේපියන්ස් කියන විශේෂයට ඇත්තිය හැකි ජන කොට්ටාසයක් මේ රටේ අනාදිමත් කාලයක් හිටියා. ඊට සතවර්ෂයකට පමණ පෙර ආතුව මුළුමනින්ම නැති වෙලා ගියා කියන කතාවයි සාකච්ඡා කළේ. එහෙමනම් මෙවැනි තවත් කතාවක් ඉදිරියේදී බලාපොරොත්තු වෙමු. එතෙක් සමුගනිමු. සියලු දෙනාටම ස්තුතියි.